වරාය පරිශ්‍රී පැවැති උත්සවයකට එක්වෙමින් අමාත්‍යවරයා එම අදහස් පළ කළා. වරාය අධිකාරී ඉංජිනේරු යාන්ත්‍රික කොට්ටාස සහ යන්ත්‍රෝපකරණ කොට්ටාසේ එක්ව අලුත් වැඩියා කළ ප්‍රයිම් මූවර් රථ පහක් වරාය අධිකාරියට බහර දීම මෙහිදී සිදු කෙරුණා. මෙම එක් රථයක් පෞද්ගලික අංශයෙන් අලුත් වැඩියා කිරීමට රුපියල් ලක්ෂ 25ක් ඇස්තමින්තු කර ඇති අතර මෙම රථයක් යාන්ත්‍රික ඉංජිනේරු කොට්ටාසේ අලුත් වැඩියා කර ඇත්තේ රුපියල් ලක්ෂ 5ක මුදලකටයි. එනුව රුපියල් ලක්ෂ 100ක පමණ මුදලක් වරාය අධිකාරියට ඉතිරි වී තිබෙනවා. දේශපාලකයන් කරන සේවාවන් කවුරුත් අගේ කරන්නේ නැහැ. නමුත් ජනතාව එකගේ කරනවා. වෘත්තීය සමිති වලින් බොහෝම අඩුයි අගේ කරනවා. එයා හිතන්නේ දේශපාලකයන් නැතුව Tamanට ඔක්කොම වැඩ කරගන්න පුළුවන් කියලා. නමුත් හැබැයි කෙරෙන දෙයක් කෙරුණේ දේශපාලකයන් නිසා බව ටිකක් මතක තියාගන්න. පඩි වැඩි වුණාද, බෝනස් දුන්නද, අනිකුත් ප්‍රතිලාභ ලබා දුන්නද, මේ කිසි දෙයක් දේශපාලකයන් නැතුව කරන්න බෑ. සමහර අය ඉන්නවනේ කටින් බතල කොළ හිතවන අය. ඒ අයට එන මැතිවරණයේදී හොඳ පාඩමක් මේ රටේ ජනතාව දෙන බව පමණක් මං කියන්න කැමතියි. එතකන් අපි පොඩ්ඩක් ඉවස ගනිමු.